Hello guys, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ෆනි ගේම් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අපි ඊයේ මම ඇත්තටම කිව්වොත් ඊයේ වීඩියෝ එකක් දැම්මා මේ අලුතෙන් ආපු ඉවෝ ගන් එක මේ ගැන. ඉතින් ඒ ඉවෝ ගන් එක මමත් ස්පින් කරා. මට ස්පින් කරන එක නම් වීඩියෝ කරගන්න බැරි වුණා. හැබැයි මම ස්පින් කරා. මට ඉවෝ ගන් දෙකක් හම්බුණා ඒකෙන්. මට අලුත් ඉවෝ ගන් එක නම් සෙට් වුණේ නෑ, ග්‍රෝස් එක සෙට් වුණෙත් නෑ. හැබැයි P90 හම්බුණා, ජෙම් 40 ස්පින් දෙකයි කරේ ඉවෝ ගන් එක සෙට් වුණා මේ P90. ඊට පස්සේ මට AK47 එක හම්බුණා. ඒකට නම් සාමාන්‍යයෙන් ජෙම් 700ක් වගේ ගියා. මේ ඒ කියන්නේ මං ගාව තිබ්බ ජෙම් 700 ගානක් තිබ්බ ලෙවල් අප් පාස් එක දාලා ඉතුරු වෙලා P90 නම් හම්බුණා. ඒක නම් ලක් එකට හම්බුණා. මේ ජෙම් 40 ස්පින් දෙකයි දුන්නේ P90 ආවා. ඊළඟට ස්පින් කරගෙන යද්දී ජෙම් 820ක් 835ක් හෝ 850කට කිට්ටු වෙන්න ගියා. මේ මට හම්බුණා AK47 එක. ඉතින් අවුලක් නෑ, සුපිරි. මට මෙන්න මේ AK40 එක තමයි සුපිරි මට ඕන කරේ. මෙන්න මේ ඉවෝ ගන් දෙකම මට සෙට් වුණා. ඒ වගේම මං තව බූයා පාස් එකත් මේකෙන් ස්පින් කරා. මේකේ මම නම් ඉතින් ටෝකන් 90ක් ආවට පස්සේ මෙතන මේ බූයා පාස් එක ගත්ත ටෝකන් 91. ඔය ටික තමයි ගයිස් ඉතින් මම ගත්තේ. සුපිරි. ඉතින් මට පට්ට සතුටුයි අර ඉවෝ ගන් දෙක ආපු එකට. නැත්තම් මේක සාමාන්‍යයෙන් ජෙම් යනවා සෑහෙන්න මේ ස්පින් කරන්න. මේකට මට මේකේ P90 එන්න නම් ඉතින් මට ගියේ ජෙම් ඇත්තටම කිව්වොත් 80යි. ඒක තමා පට්ටම ලක් එක. ඉතින් අනිත් එකට නම් මට මේක හම්බෙන්න නම් ඉතින් ජෙම් 850ක් විතර ගියා. හරි ගයිස්, ඉතින් ඔන්න ඔය ටික තමයි මට ඔයාලට කියන්න ඕන උනේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න යන්න අමතක කරන්න එපා. අපේ Facebook එකයි TikTok එකයි ෆලෝ කරන්න අමතක කරන්න එපා. ඒ වගේම YouTube එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ගයිස් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.